3, 2, 1. We have liftoff. ලෝකයේ සම්පූර්ණයෙන්ම පාහේ 3D print කරපු පළවෙනි රොකට් එක වෙන Relativity Space සමාගමේ Terran 1 රොකට්ටුවේ මංගල දියත් කිරීම ඊයේ උදෑසන සිදු කළා. ඒ වගේම මේ රොකට්ටුවේ තියෙන තවත් විශේෂත්වයක් වෙන්නේ මේකේ අදියර දෙකේම භාවිතා කරන ඉන්ධනය තමයි ද්‍රව මීතේන්. මෑත කාලේ ද්‍රව මීතේන් රොකට් ඉන්ධනයක් විදියට යොදා ගැනීම ප්‍රචලිත වෙමින් පවතිනවා. රොකට් කිහිපයක්ම මේ අලුත් ඉන්ධනය භාවිතා කරනවා. නමුත් තවමත් ද්‍රව මීතේන් ඉන්ධනය විදියට භාවිතා කරන කිසිම රොකට්ටුවක් පෘථිවි කක්ෂයට ළඟා වීමට සමත් වෙලා නැහැ. ඒ කියන්නේ ඊයේ දියත් කරපු Terran 1 රොකට්ටුවත් කක්ෂගත වුණේ නැහැ. රොකට් 3D print කරන ආකාරය ගැන සහ මීතේන් භාවිතා කරන රොකට් කක්ෂයට ළඟා වීමට තියෙන තරඟය ගැන මම වෙනම වීඩියෝ දාලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඒ ගැන වැඩි කතා කරන්නේ නැහැ. ඊයේ උදෑසන Terran 1 රොකට්ටුව දියත් කරද්දී ඒකේ Aeon 1 රොකට් එන්ජින් 9න් පිටවුණු වායු ධාරාව ඉතාමත් දර්ශනීයයි. මොකද මීතේන් රොකට් එන්ජින් පියාසර කරලා තියෙන්නේ 14ක් විතරයි. මේක තමයි පළවෙනි වතාවට මීතේන් රොකට් එන්ජිමක් රාත්‍රියේ දියත් කරන්නේ. කැනවරල් තුඩුවෙන් මීතේන් රොකට්ටුවක් දියත් කරන්නෙත් පළවෙනි වතාවට. රොකට්ටුව ඉතාමත් සාර්ථකව ලෝන්ච් කම්ප්ලෙක්ස් 16 දියත් පුවරුවෙන් ඉහළට නැගිලා පෘථිවි කක්ෂය බලා ගමන් කරන්න පටන් ගත්තා. රොකට්ටුව ඉහළට යද්දී එන්ජින් වලින් පිටවෙන වායු ධාරාවේ තිබුණු කහ පැහැය ටිකෙන් ටික නිල් පැහැයට හැරුණා. ඒකට හේතුව තමයි මේ රොකට් එන්ජින් වල දහනය සිදුවෙන්නේ තරමක් ෆුවල් රිච් විදියට. ඒ කියන්නේ දහනයට අවශ්‍ය ප්‍රමාණයට වඩා ටිකක් වැඩියෙන් ඉන්ධන ලබා දෙනවා. එහෙම කරද්දී දහනයේ උෂ්ණත්වය අඩු වෙනවා. ඉතින් ඒ නිසා එන්ජිමෙන් පිටතට එන වායු ධාරාවෙන් නොදැවුණු මීතේන් තියෙනවා. මේවා බාහිර වායුගෝලයේ ඔක්සිජන් සමග දහනය වෙද්දී තමයි කහ පැහැයට පේන්නේ. නමුත් රොකට්ටුව වායුගෝලයේ ඉහළට යද්දී ඔක්සිජන් අඩු වෙන නිසා මේ බාහිරින් සිදුවෙන දහනය නැවතිලා එන්ජිමෙන් පිටතට එන වායු ධාරාවේ නිල් පැහැය පමණක් ඉතුරු වෙනවා. රොකට්ටුව උපරිම වායුගතික පීඩනයට සාර්ථකව මුහුණ දීලා ඊට පස්සේ පළමු අදියර ගලවලා ඉවත් කරනවා. ඒකින් පස්සේ දෙවන අදියරේ Aeon 1 වැකුම් එන්ජිම ක්‍රියාත්මක කරන්න ඕනේ. නමුත් මේ එන්ජිමේ ක්‍රියාත්මක කිරීම ඒ තරම් සාර්ථකයි කියලා පෙනුනේ නැහැ. ඉතින් එන්ජිමේ තෙරපුම් බලේ නැතුව රොකට්ටුවේ වේගය අඩු වුණා. අවසානයේ රොකට්ටුව අභ්‍යවකාශයට ගිහින් ආපහු පෘථිවියට කඩාගෙන වැටුණා. කාලයකට කලින් මේ දෙවන අදියරම පරීක්ෂා කරන වීඩියෝ එකක් Relativity Space සමාගම නිකුත් කරලා තිබුණා. නමුත් රික්තයේ වැඩ කරන්න හදපු රොකට් එන්ජින් පෘථිවිය මත කොයිතරම් පරීක්ෂා කරත් ඇත්තටම අභ්‍යවකාශයේදී ක්‍රියා කරද්දී ගැටලු මතුවෙන්න පුළුවන්. ඉතින් මේ අනතුරු සම්බන්ධයෙන් Relativity Space සමාගම නිල වශයෙන් දෙයක් කියනකල් මම මුකුත් මේ ගැන කියන්නේ නැහැ. නමුත් මෙතනදී මතක් කරන්න ඕනේ විශේෂ දෙයක් තියෙනවා. පෞද්ගලික මුදල් වලින් සංවර්ධනය කරපු රොකට් පළමු දියත් කිරීමේදීම කක්ෂයට ළඟා වෙන්නේ ඉතාමත් කලාතුරකින්. පළමු දියත් කිරීමේදීම කක්ෂයට ළඟා වුණු පෞද්ගලික මුදල් වලින් සංවර්ධනය කරපු මුල්ම රොකට්ටුව තමයි Pegasus. ඊට පස්සේ Cirrus 1. මේ දෙකේම මුල් අදියර ඝන ඉන්ධන භාවිතා කළේ. ද්‍රව ඉන්ධන භාවිතා කරන පෞද්ගලික මුදල් වලින් සංවර්ධනය කරපු කිසිම රොකට්ටුවක් පළමු උත්සාහයේදීම කක්ෂයට ළඟා වෙලා නැහැ. ඉතින් Relativity Space සමාගම මේ දියත් කිරීමේදී පළමු අදියර හොඳට වැඩ කරනවා කියලා තහවුරු කරගත්තා. ඊළඟ දියත් කිරීමේදී අදියර දෙකම සාර්ථක වෙන්න අපි සුබ පතනවා. ඔයාලට මතක නම් පළමු වරට දියත් කරපු මීතේන් රොකට්ටුව වන CQ2 රොකට්ටුව කඩන් වැටුනේ දෙවන අදියරේ ගැටලුවකින්. මේ මාසේ මුල දියත් කරපු ජපානයේ Mitsubishi Heavy Industries සමාගමේ අලුත්ම S3 රොකට්ටුව කඩා වැටුනේ දෙවන අදියරේ එන්ජිම ක්‍රියාත්මක නොවීමෙන්. ඉතින් මේ සම්බන්ධයෙන් මම වෙනම වීඩියෝ දාලා තියෙනවා. රොකට් ගැන තවත් තොරතුරු දැනගන්න කැමති නම් මේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ගිහින් එන්නම්. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු.